දරුවෙක් ලැබුණට පස්සේ අම්මා ගැන කතා කරන එක නම් ටිකක් අඩු වෙනවා අපේ සමාජයේ. දරුවෙක් ලැබෙන්නෙද්දි නම් අම්මා ගැන බොහොම හොඳට කතා කරන සමාජයක් තමයි අපිට තියෙන්නේ. එයාට කැම බීම හදලා දෙනවා, එයාට හැම දෙයකම උදව් කරනවා, ආදරෙන් බලා ගන්නවා. දරුවෙක් ලැබෙන්න ඉන්න අම්මා කෙනෙක් දකින්න එකත් වාසනාවක් කියලායි අපේ සමාජයේ පිළිගැනීම. හැබැයි ඉතින් දරුවා ලැබුණට පස්සේ මේ தත්ත්වය මේ විදිහටම තියෙනවද? ඔබ චුට්ටක් හිතන්න වෙනවා. බලන්න හැම කෙනෙක්ම නැති වුණත් අම්බලා මම මේ කියන විදිහේ ප්‍රශ්න වලට මුහුණ දීලා තියෙනවද කියලා ඔන්න කෙනෙක් ඇවිල්ලා කියනවා බබා ටිකක් කළුයි. බබාගේ කොණ්ඩේ නැහැ. බබා කෙට්ටුයි නේද? ඔයා හරියට කොල කෑවේ නැද්ද? දරුවා ලැබෙන්න ඉන්න කාලේ ඔයා හරියට කෑම කෑවේ නැද්ද? ඔයා රස්නෙන් කෑම කෑවද? ඔයා හරියට බබාට කිරි දෙන්නේ නැද්ද? අයියෝ බබා නලව ගන්නවත් දන්නේ නැද්ද? ඔය වගේ ප්‍රශ්න වලට ඔබට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා නම් එහෙම නැත්නම් ඔබට හිතෙනවා නම් ඉදිරියේදී ඔබට මේ වගේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙයි කියලා ඔබ මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම බලන්න ඕනේ. මොකද baby.lk හැම වෙලාවෙම ආමන්ත්‍රණය කරන්නේ අපේ ආදරණීය අම්මලාගේ තියෙන ප්‍රායෝගික ප්‍රශ්න. අද කතා කරන්නේ දරුවා ලැබුණට පස්සේ අම්මා ගැන. දරුවා ලැබුණට පස්සේ අම්මගේ නෑම, කෑම, නිින්ද, ඒ වගේම සාමාන්‍ය ජීවිතයට අනුගත වීම මේ වගේ විවිධ කාරණා සම්බන්ධයෙන් අපි කතා කරන්නට ඕනේ. මොකද පසු ප්‍රසව අවපීඩන තත්ත්වයන් අපි තාමත් අපේ සමාජයේ දකිනවා. අම්මා සියදිවි නසා ගන්නව විතරක් නෙමෙයි ප්‍රසවයෙන් පස්සේ දරුවත් සමගම මව්වරු සියදිවි නසා ගන්නවා අපි දැකලා තියෙනවා. ඒ වගේම පසු ප්‍රසව ඒකකවල පසු ප්‍රසව අවපීඩනය නිසා මානසික ප්‍රශ්න වලට ගොදුරු වෙච්ච අපේ අම්මාවරු අපි දැකලා තියෙනවා. මව් කුස තුලේදී දරුවා ඉන්නේ අම්මත් එක්කමනේ. ඒ නිසා අම්මා නිදා ගන්නකොට, අම්මා කන බොනකොට, අම්මා නානකොට දරුවාගේ කරදරයක් නැහැ, ප්‍රශ්නයක් නැහැ. සමාවෙන්න ඕනේ කරදරයක් කියන වචනේ පාවිච්චි කරාට අම්මලා දරුවන්ට කරදරයක් කියලා කියන්නේ නැහැ. ඉතින් දරුවෝ අම්මලත් එක්කම කුසේ හිටියට දරුවා ඉපදුනාට පස්සේ මේ තත්ත්වය නම් හරියට වෙනස් වෙනවා. මෙයාව මාස 6ක් යනකල් මව් කිරෙන්ම පමණක් අපි පෝෂණය කරන්නත් වෙනවා. ඒත් එක්කම දරුවා සම්බන්ධයෙන් පැන නගින සෑම ගැටලුවකටම ප්‍රායෝගිකව ඍජුවම මුහුණ දෙන්න වෙන්නේ අම්මට. ඒත් එක්කම ප්‍රසවය කියන්නේ අතිශය වෙහෙසකර අවස්ථාවක්. ප්‍රසවයෙන් පස්සේ අම්මගේ කායික ශක්තිය, මානසික ශක්තිය, ඒ වගේම හෝමෝනමය තත්ත්වය බොහෝ දුරට අසමතුලිත වෙලයි තියෙන්නේ. ඉතින් කායිකව, මානසිකව, හෝමෝනමය වශයෙන් අසමතුලිත වෙච්ච අම්මා ඒත් එක්කම ප්‍රසව තුවාල, කිරි පිරුණු පියයුරු, අවිවේකී බව, කුඩා දරුවා, ඒත් එක්කම පවුලේ වගකීම්, ස්වාමියා හැම කෙනෙක්ම එක්කම අම්මා කෙනෙක්ට සිද්ධ වෙනවා සාර්ථකව සමාජයට මුහුණ දෙන්න. ඒ විතරක් නෙමෙයි සාර්ථකව තමන්ගේ පවුල, තමන්ගේ නව ජන්මියා, ගෙදර ඉන්න අනිත් දරුවොත් අරගෙන මේ ගමන යන්න. ඔබ හිතන්න කොයිතරම් දුෂ්කර, කොයිතරම් වෙහෙසකර කාර්යයක්ද ඇය මේ පසු කරන්න කියලා. ඉතින් පසු ප්‍රසව අම්මා පිළිබඳව ඔබ අවධානය යොමු කළ යුතු ආකාරය පිළිබඳව මීට වැඩිය ටිකක් සංවේදී වුණොත් හොඳයි කියලා මම ඔබට යෝජනා කරනවා. ඉතින් මම මෙහෙම කියන්නේ ඔබ ඒ පිළිබඳව සංවේදී නැති නිසා නම් නෙමෙයි. මම දන්නවා හැම අම්මා කෙනෙක්ම ඒත් එක්කම හැම නැන්දම්ම කෙනෙක්ම හැම වැඩිහිටි කාන්තාවක්ම දරු ප්‍රසූතියෙන් පස්සේ අම්මලාට සහාය දෙන්න හරියට ඉදිරිපත් වෙනවා. මේ වීඩියෝ බලන්නේ දරුවා ලැබෙන්න ඉන්න අම්මා විතරක්වත් ඒත් එක්කම දරුවෝ ඉන්න තාත්තලා විතරක්වත් නම් නෙමෙයි. මාත් එක්ක බොහොම වැඩිහිටියෝ පිරිසක් එකතු වෙලා ඉන්නවා කියලා මම දන්නවා. ඉතින් දරුවා ලැබුණාට පස්සේ වැඩිහිටියෝ හැටියට ස්වාමි පුරුෂයන් හැටියට අපි අපේ බිරිඳට, අපේ ආදරණීය දියණියට, සොයුරියට සලකන්න ඕනේ කොහොමද? මම පටන් ගන්නම් මූලික සරල කාරණාවල ඉඳලා. මෙයාගේ නෑම. අම්මලා නාන්න දෙනවද දරුවා ලැබුණාට පස්සේ? දැන් නම් ටිකක් දැනුවත් කිරීම එක්ක අපි මේ කරන වැඩසටහන් එක්ක මව්වරුන්ට ලැබෙන දැනුමත් එක්ක ටිකක් ආකල්ප වෙනස් වෙලයි තියෙන්නේ. අපි රෝහලෙන් ගෙදර යන්න කලින් අම්මලාට කියනවා අම්මේ ඔයා අනිවාර්යෙන්ම ඇල් වතුරෙන් හොඳට නාගන්න කියලා. සමහර මව්වරු අවංකවම හොඳට නාගන්නවා. ප්‍රායෝගිකව අත්දැකීමෙන් මම දන්නවා තවත් සමහර මව්වරු නෑව කියලා පේන කොණ්ඩේ ටිකක් එමාගෙන ඇවිල්ලා අපිට පෙන්නනවා නෑව කියලා. ඉතින් එහෙම වුණාට පස්සේ අම්මලා හානියට ලක් වෙනවා. අම්මලාට කරදර සිද්ධ වෙනවා මේ නෑම කියන දේ හරියට සිද්ධ නොවුනහම. අපි හොයලා බැලුවහම ඇයි අම්මලා නාන්නේ නැත්තේ කියලා නාන්න එපා කියලා වැඩිහිටියෝ කියනවා. ඒගොල්ලෝ කියනවා නෑවහම සන්නිය හැදෙනවා, විවිධ ප්‍රශ්න එනවා, ඇල් වතුර නම් අල්ලන්නවත් එපා කියලා අම්මලාට උපදෙස් දීලා තියෙනවා.
ඉතින් ඒක ඊටාම වැරදි මතයක්. මේක නිවැරදි කරගෙනම මම යන්නම්. ප්‍රසූති අවස්ථාවේදී සමහර අම්මලාට මල පහ පිට වෙනවා, මූත්‍රා පිට වෙනවා, වතුර යනවා, ලේ යනවා, බෙහෙත් ගල්වනවා, තටමැදි දාඩිය දානවා. හරිම බොහොම භයානක විදිහට විස බීජ එකතු වෙනවා අම්මගේ ශරීරේ. ඉතින් මෙයාට මේවා ඉවත් කරගන්න තියෙන පළවෙනිම සරලම ක්‍රමය තමයි හොඳින් නාන එක. සමහර වෙලාවට දරුවා ඉපදෙද්දි වතුර ගලාගෙන ගිහිල්ලා කොණ්ඩෙත් තෙමෙන අවස්ථා අපි දැකලා තියෙනවා. ඉතින් ඒ නිසා අම්මලා අනිවාර්යෙන්ම දරුවා ඉපදිලා Tamanට බැහැලා යන්න පුළුවන් වුණු අවස්ථාවේම හොඳින් ඇඟ පිරිසුදු කරගන්න එක, පැය 24ක් ඇතුළත හොඳින් හිස පිරිසුදු කරගන්න එක අතිශය වැදගත්. මේ වීඩියෝ එක බලන ඔයාලා කවදාවත් දැන් ඒකට බාධා කරන්නේ නැති වෙයි කියලා අපි හිතනවා. ඒත් එකම ඇල් වතුරත් එක්ක බැඳුණු කාරණා තියෙනවා. මොනවද මේ ඇල් වතුරත් එක්ක බැඳුණු ප්‍රශ්න? ඔබ ඇල් වතුරෙන් නාන්න එපා, ඇල් වතුර අල්ලන්න එපා වගේ කාරණා අම්මලාට කියනවා. අපි කියනවා මේ පැත්තේ ඉඳගෙන ඇල් වතුර විතරයි, උණු වතුර නම් පාවිච්චි කරන්න බෑ. ඔය දෙක අතර තැලෙන්න පොඩි වෙන අම්මා මානසික පීඩනයට ලක් වෙන එක අහන්න දෙයක්ද? ඒ නිසා අපි නිවැරදිම දේ හඳුනගමු. අම්මලාට දරුවෝ ලැබෙද්දි දානවා කැපුමක්. ඒක අපි කියනවා එපිස් එක කියලා. එපිසියෝටොමි අපේ වචනයෙන් කියනවා නම්. මේ කැපුම යොදන්නේ දරුවාගේ හිස පරිස්සමට බිහි වෙන්න ඕන නිසා යෝනි මාර්ගයේ හරහා දරුවා එද්දි මේ දරුවෝ ලැබිච්ච නැති අම්මලා මේකට කලබල වෙන්න ඕනේ නැහැ. ඔබ දරුවෝ ලැබුණු අම්මලාගෙන් අහලා බලන්න ප්‍රසව වේදනා අවස්ථාවේදී දරුවාගේ හිස බිහි වෙන්න මේ යොදන කැපුම පිළිබඳව ඔබට දැනීමක්වත් දැනෙන්නේ නැහැ. ඔබ වැදගත් වන්නේ දරුවා ලැබුණාට පස්සේ මේ මැහුම් දාපු තුවාලේ පරිස්සම් කරගන්න ආකාරය. මේක හරියට පරිස්සම් කරගත්තේ නැත්නම් ඔබට මානසික පීඩන දක්වා යන තරමටම මේ තුවාලය ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. උණු වතුර පාවිච්චි කරන්න එපා කියන්නේ මේ යොදන මැහුමට, මේ යොදන කැපුමට අපි යොදන මැහුම් උණු වතුරේදී දිය වෙනවා. සැරත් සබන් ಜಾති වලදී දිය වෙනවා. එතකොට කොළ වතුර වගේ දේවල් පාවිච්චි කරද්දී මේ මැහුම කැඩිලා යන්න පුළුවන්. තුවාලේ වේලෙන්න කලින් මැහුම් කැඩිලා ගියොත් ආයෙම මැහුම් දාන්න වෙනවා. ඔබ කැමතිද ඒකට? හිතන්නවත් බැහැ නේද? ඉතින් ඔබට නැවත රෝහල්ගත වෙන්න සිද්ධ වෙන්න පුළුවන්. උණු වතුර පාවිච්චි කරලා මේ තුවාලයේ ප්‍රදේශයේ හේදුවොත්, කොළ වතුර පාවිච්චි කරලා මේ තුවාලයේ ප්‍රදේශයේ හේදුවොත්, ඒ වගේම සැර සබන් ಜಾති මේ තුවාලයට පාවිච්චි කරොත්. ඒ නිසා ආදරණීය අම්මලා පිරිසිදු ඇල් වතුරෙන් හැමදාම නාලා මේ තුවාලයේ ප්‍රදේශය හොඳින් පිරිසිදු කරලා ඒත් එක්කම ඔබට මතක් කරන්න ඕනේ මේ දරු ප්‍රසූතියෙන් පසුව මම නැවත වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. දරු ප්‍රසූතියෙන් පසුව රුධිර වහනය සිද්ධ වෙන ආකාරය පිළිබඳව මට කියන්න ඕනේ සති කිහිපයක් යනකල්, දින කිහිපයක් යනකල් රුධිර වහනේ මද වශයෙන් වර්ණය අඩු වෙමින් අම්මා කෙනෙකුට තියෙන්න පුළුවන්. ඉතින් අම්මා කෙනෙක් අනිවාර්යෙන්ම සනීප ආරක්ෂක තුවා පළඳින්න ඕනේ, ස්වස්ථතාවය පවත්වාගෙන යන්න ඕනේ, සතුටින් සැහැල්ලුවෙන් ඉන්න ඕනේ. පසු ප්‍රසව සමය සැහැල්ලුවෙන් ගත කරන්න අපි ඔබට උදව් කරනවා. baby.lk YouTube නාලිකාවට අපි ඔබ ආදරයෙන් පිළිගන්නවා. baby.lk YouTube නාලිකාව ලංකාවේ ගැබිනි මව්වරුන්, බබාලා අපේක්ෂාවෙන් බලාපොරොත්තු වන මව්පියවරුන් සහ පවුලේ සැම වෙනුවෙන්ම වෙන් වූ ඔබගේම නාලිකාවයි. baby.lk නාලිකාවේ ලංකාවේ විශේෂඥ වෛද්‍යවරු, ප්‍රසව හා නාරිවේදී, මව්කිරි කළමනාකරන උපදේශිකාවන්, මානව හැකියා ප්‍රවර්ධන විශේෂඥ, ලංකාවේ පිළිගත් හිඳියන්, බින්දපු මාතාවන්, පවුල් සෞඛ්‍ය නිලධාරීන් සමග අපේම මව්පියවරුන්ගේ අවවාද සහ අනුශාසනා වලින් පිරි ලංකාවේ අංක 1 බබාලා වෙනුවෙන්ම වෙන් වූ අංක 1 නාලිකාවයි. අපගේ නාලිකාව baby.lk ඔබ සබ්ස්ක්‍රයිබ් කර, ෂෙයා කර, ඔබගේ ධනාත්මක කොමෙන්ටුව ලියා වස විස නැති බබාලාටම කෑම පොතේ අලුත්ම පිටපත් 100න් එකක් හෝ හේලීස් රෑගි මල්ලක් දිනාගන්න. ඉතින් අදම අප සමග එක්වන්න. baby.lk